මේ හෝම් ප්ලස් එකේ බඩු. මෙහෙමත් වියදම් කරනවද ලංකාවට යන්න මං අහන්නේ. හැබැයි ඔක්කොම බිල් ගෙවන්න ඕන මම හොඳේ. හතේ අතේ නෑ ලංකාවට ගියාට. ඔන්න බලන්න දැන් මං බිල් එක ගෙවනකොට වැඩේ ඔප්පු කරලා පෙන්නන්නම් හොඳේ. ඔන්න බලන්න. නැත්තම් කියනවනේ බදියා සල්ලි දුන්නේ කියලා. දැන් මේකට බිල් එක ගෙවනකොට බලන්න කවුද සල්ලි දෙන්නේ කියලා. මේ ඉන්නේ ප්‍රාදීප්. අපේ ගෙදර යන්න හදන්නේ නමුත් හතේ අතේ නෑ. හැබැයි ඒක නම් ගාන අඩුයි. මානන 20ක් වගේ ඒකේ බිල. මං ඒ චොකලට් එක ගත්තා. බිව්වනේ. ආ චොකලට්. ඔව්. ආ මාන් 21යි. මාන් 21යි. ඔන්න බලන්න දැන් කාඩ් එක ආයෙ දීලා දාන්න. ඔන්න බලන්න. නෑ.